අපි අද සාකච්ඡා කරමු ඉංග්‍රීසි භාෂාවේ ලස්සන කරන, ඉංග්‍රීසි භාෂාව අලංකාර කරන සෙන්ටෙන්ස් පැටර්න්. සෙන්ටෙන්ස් පැටර්න් කියන්නේ ටෙන්සස් වලින් බාහිර වෙච්ච ඉංග්‍රීසි භාෂාවට ආවේණික වෙච්ච ලස්සන කියමන්, ලස්සන ක්‍රමවේද, ලස්සන වාක්‍ය රටා. මේවා පාවිච්චි කරනවා නම් ඉංග්‍රීසි භාෂාව ඇඩ්වාන්ස්, ඉංග්‍රීසි භාෂාව හරි ලස්සන. අපි උදාහරණ කීපයක් බලමු. It is easy. ඉංග්‍රීසි කතා කරන එක පහසුයි. පහසුයි කියලා අදහස් කරන්නේ easy පාවිච්චි කරලා. ඉංග්‍රීසි ඉගෙන ගන්න පහසුයි. It is easy to learn English. තව එකක් බලමු. අමාරුයි කියන්නේ find it difficult. මට එහෙ යන්න අමාරුයි. I find it difficult to go there. ඇයට මෙහෙ වැඩ කරන්න අමාරුයි. She find it difficult to work here. තව එකක් බලමු. ඉන්න පොසිෂන්. පුළුවන් තත්ත්වයක ඉන්නවා. ඇය මට උදව් කරන්න පුළුවන් තත්ත්වයක තමයි ඉන්නේ. She is in a position to help. ඔවුන් නිදා ගන්න පුළුවන් තත්ත්වයක ඉන්නේ. They are in a position to sleep. තව එකක්. Feel like. හිතෙනවා, දැනෙනවා. මට හිතෙනවා නිදා ගන්න. I feel like sleeping. ඔවුන්ට මා සමග ජීවත් වෙන්න හිතෙනවා. They feel like living with me. මේ වගේ වාක්‍ය රටාවන් 100කට වැඩි ප්‍රමාණයක්. අපි ඉංග්‍රීසි කතා කරන පන්ති අපි එකතු වෙලා ඉගෙනගෙන ඉංග්‍රීසි භාෂාව පරිපූර්ණ විදිහට ලස්සනට හසුරුවලා ඉංග්‍රීසි භාෂාවේ ප්‍රවීණයෙක් වෙන්න ඔබ හැමට පුළුවන්..